තනුක ජලීය සල්ෆියුරික් අම්ල ද්‍රාවණයක් ප්ලැටිනම් ඉලෙක්ට්‍රෝඩ යොදා මිනිත්තු 20ක් තුල ඇම්පියර් 1.5ක ධාරාවක් උපයෝගී කර ගනිමින් විද්‍යුත් විච්ඡේදනය කරන ලදී. මෙම පරීක්ෂණයෙන් එකතු කරගත් ඔක්සිජන් වායුවේ පරිමාව සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඝන සෙන්ටිමීටර 104ක් විය. ඔක්සිජන්හි මෞලික පරිමාව සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඝන ඩෙසිමීටර 22.4ක් වේ. ඉලෙක්ට්‍රෝනයේ ආරෝපණය කූලෝම් 1.6.2 ගුණ කිරීම 10-19ක් වේ නම් මේ දත්ත අනුව ඇවගාඩ්‍රෝ නියතය. ඒතර අපිට මතක් වෙන්න ඕනේ ඇවගාඩ්‍රෝ නියතයට අදාළව අපි රසායනික ගණනය කිරීම මාස්ටර් ක්ලාස් එකේදී ඉගෙනගත්ත සමීකරණය. අංශු ගණන සමානයි මවුල ගණන ගුණ කිරීම ඇවගාඩ්‍රෝ නියතය. එතකොට ඇවගාඩ්‍රෝ නියතය ගණනය කරන්න නම් සමීකරණ දෙපසම මවුල සංඛ්‍යාවෙන් බෙදන්න ඕනේ. එතකොට අපිට ලැබෙනවා ඇවගාඩ්‍රෝ නියතය සමානයි අංශු ගණන බෙදීම මවුල ගණන. එතකොට මේ දීලා තියෙන දත්ත පාවිච්චි කරලා අපි ඔක්සිජන් වල අංශු ගණනයි ඔක්සිජන් වල මවුල ගණනයි තීරණය කරන්න ඕනේ. අපිට පුළුවන් පිට වෙච්චි ඔක්සිජන් මවුල ගාන ගණනය කරන්න. ඒ සඳහා අපි පාවිච්චි කරනවා ඔක්සිජන් මවුල ගාන සමානයි ඔක්සිජන් වායුවේ පරිමාව බෙදීම ඔක්සිජන් වායුවේ මෞලික පරිමාව කියන සමීකරණය. ලැබුණු ඔක්සිජන් වායු මවුල ගණන සමානයි ඔක්සිජන් වායුවේ පරිමාව ඝන සෙන්ටිමීටර 104ක් කියලා දීලා තියෙන්නේ. ඝන ඩෙසිමීටර කරන්න පුළුවන් 1000න් බෙදලා. එතකොට ඝන ඩෙසිමීටර 0.1.04යි. සම්මත උෂ්ණත්ව පීඩනයේදී මේ පරිමාව මැනගෙන තියෙන්නේ සම්මත උෂ්ණත්ව පීඩනයේදී ඔක්සිජන් වල මෞලික පරිමාව මවුලයට ඝන ඩෙසිමීටර 22.4යි. එතකොට ඝන ඩෙසිමීටර සුළු වෙනවා මවුලයට හරේ තියෙන්නේ ලවයට එනකොට මවුල 0.1.04 බෙදීම 22.4 කියලා අගේ ලියන්න පුළුවන්. එතකොට ඒ අපි ගණනය කරගත්තේ ඔක්සිජන් මවුල ගණන. අපි ඊළඟට ගණනය කරන්න ඕනේ ඔක්සිජන් අංශු ගණන. එතකොට ඔක්සිජන් අංශු ගණන තීරණය කරන්න වෙන්නේ විද්‍යුත් විච්ඡේදනයට අදාළ දත්ත පාවිච්චි කරලා. එතකොට අපිට කියනවා විද්‍යුත් විච්ඡේදනයට භාවිත කරපු ආරෝපණ ප්‍රමාණය ගණනය කිරීමට අදාළ දත්ත. එතකොට අපිට පුළුවන් විද්‍යුත් විච්ඡේදනයේ වැය වූ ආරෝපණ ප්‍රමාණය ගණනය කරන්න. ඒකට හේතුව අපිට දීලා තියෙනවා භාවිත කරපු විද්‍යුත් ධාරාව සහ විද්‍යුත් විච්ඡේදනය සිදු කළ කාලය. ඒතර අපිට ඊළඟට ගණනය කරන්න පුළුවන් විද්‍යුත් විච්ඡේදනයට වැය වූ ආරෝපණ ප්‍රමාණය. එතකොට ආරෝපණ ප්‍රමාණය ගණනය කරන විදිහ මම විද්‍යුත් රසායන මාස්ටර් ක්ලාස් එකේ 21 වෙනි පාඩමේදී ඉගෙනුවා. ආරෝපණ ප්‍රමාණය සමාන වෙනවා නියත විද්‍යුත් ධාරාව ගුණ කිරීම නියත විද්‍යුත් ධාරාව ගමන් කළ කාලය. එතකොට නියත විද්‍යුත් ධාරාව ඇම්පියර් 1.5යි කියලා දීලා තියෙනවා. විද්‍යුත් ධාරාව ගමන් කළ කාලය මිනිත්තු 20යි. තප්පර තමයි කාලය මනින SI එකකය. එතකොට 20 ගුණ කිරීම 60. ඒ විදිහට තප්පර වලට කාලය පරිවර්තනය කරලා ආදේශ කරන්න ඕනේ. එතකොට පිළිතුර ලැබෙන්නේ ආරෝපණ ප්‍රමාණය මයින්නේ SI එකකෙන් ඒ කියන්නේ කූලෝම් 1.5 වරක් 20. එතකොට අපිට කියන්න පුළුවන් 15 වරක් 2 කියලා. එතකොට 15 වරක් 2 30යි 30 වරක් 60 1800. එතකොට අපිට පැහැදිලි විද්‍යුත් විච්ඡේදන වැය වූ ආරෝපණ ප්‍රමාණය කූලෝම් 1800යි. එහෙනම් අපිට ඊළඟට ගණනය කරන්න පුළුවන් විද්‍යුත් විච්ඡේදනයට වැය වූ ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය. විද්‍යුත් විච්ඡේදනයට සහභාගී වූ ඉලෙක්ට්‍රෝන ගණන. එතකොට විද්‍යුත් විච්ඡේදනයේ සහභාගී වෙච්චි ඉලෙක්ට්‍රෝන වල ආරෝපණය කූලෝම් 1800ක් වෙන්න ඕනේ. ඉලෙක්ට්‍රෝන මගින් තමයි විද්‍යුත් විච්ඡේදන අවශ්‍ය ආරෝපණය සැපෙන්නේ.
එතකොට ඉලෙක්ට්‍රෝන එක ආරෝපණය දත්තයක් විදිහට දීලා තිනවා කූලෝම් 1.6.2 ගුණ කිරීම 10⁻19 කියලා. එතකොට කූලෝම් සුළු වෙනවා 1800 කියන්නේ 1.8 ගුණ කිරීම 10 3වෙනි බලය. එතකොට 10 3වෙනි බලය බෙදීම 10⁻19 වෙනි බලය. එතකොට 10 3වෙනි බලය ගුණ කිරීම 10 19 වෙනි බලය. ඒ කියන්නේ 10 22 වෙනි බලය. 1.8 බෙදීම 1.6.2. එතකොට මේ විදිහට අපිට පුළුවන් මේ විද්‍යුත් විච්ඡේදනයේ සහභාගී වූ ඉලෙක්ට්‍රෝන ගණන ගණනය කරගන්න. විද්‍යුත් රසායනයේ මාස්ටර් ක්ලාස් එකේ 16 වෙනි පාඩමෙම මම ඉගැන්නුවා ආම්ලික ජලය විද්‍යුත් විච්ඡේදනය කරනකොට ඇනෝඩයේදී සිදුවන ප්‍රතික්‍රියාව. එතකොට ඇනෝඩයේදී සිද්ධ වෙන්නේ ජලය ඔක්සිකරණයෙන් ඔක්සිජන් වායුව පිටවීම. ඒ ප්‍රතික්‍රියාව මේ ආකාරයට තමයි තුලිත වෙන්නේ. එතකොට මේ ඔක්සිකරණ ප්‍රතික්‍රියාවේදී ඉලෙක්ට්‍රෝන 4ක් පිට වෙනකොට ඔක්සිජන් අණු 1ක් පිට වෙනවා. එතකොට දැන් අපි දන්නවා විද්‍යුත් විච්ඡේදනයේ සහභාගී වූ ඉලෙක්ට්‍රෝන ගණන. එතකොට ඉලෙක්ට්‍රෝන ගණනෙන් අපිට කියන්න පුළුවන් ඔක්සිජන් අණු ගණන. විද්‍යුත් විච්ඡේදනයේදී පිට වූ O2 අණු ගණන. එතකොට ඉලෙක්ට්‍රෝන ගණනේ 4න් එකක් වෙන්න ඕනේ පිට වූ O2 අණු ගණන. එතකොට ඉලෙක්ට්‍රෝන ගණන අපි ගණනය කරගෙන තියෙනවා 1.8 බෙදීම 1.6.2 ගුණ කිරීම 10 22 වෙනි බලේ. ඒ ගානෙන් 4න් එකයි. එතකොට අපි කලින්ම ගණනය කරගත්තා ඔක්සිජන් වායු මවුල ගණන. දැන් අපි ගණනය කරගත්තා ඔක්සිජන් අණු ගණන. ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. amilaguru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. එතකොට අපි කලින්ම ගණනය කරගත්තා ඔක්සිජන් වායු මවුල ගණන. දැන් අපි ගණනය කරගත්තා ඔක්සිජන් අණු ගණන. එතකොට අපිට අවගාඩ්‍රෝ නියතය ගණනය කරන්න පුළුවන් අණු ගණන මවුල ගණනෙන් බෙදලා. අපිට කියන්න පුළුවන් අවගාඩ්‍රෝ නියතය සමානයි ඔක්සිජන් අණු ගණන 1.8 බෙදීම 1.6.2 ගුණ කිරීම 1022 ගුණ කිරීම 4න් 1. ඔක්සිජන් මවුල ගණන මවුල 0.1.4 බෙදීම 22.4. එතකොට මේ ප්‍රකාශය සුළු කරපුවාම අපිට අවගාඩ්‍රෝ නියතය තීරණය කරන්න පුළුවන්. එතකොට පිළිතුරු වල දීලා තියෙන සංඛ්‍යාත්මක අගයන් බලපුවම අපිට පේනවා ඒ පිළිතුරු ආසන්නව පවතින අගයන්. ඒ නිසා සුළු කිරීමක් කළ යුතුම වෙනවා නිවැරදි පිළිතුර තීරණය කරන්න. එතකොට 1.8 4ෙන් බෙදන්න පුළුවන්. 1ට 4 ඒවා බිඳුවයි. දශමතිත 18ට 4 ඒවා 4යි 4 වරක් 4 16යි. 18න් 16ක් අඩු වුනහම 2යි. අකට බිඳුවක් දැම්ම 20යි. 20ට 4 ඒවා 5යි. ගුණ කිරීම හරේ තියෙනවා බෙදීම 22.4ක්. ඒක ලවයේ ලියන්න පුළුවන්. ගුණ කිරීම 10 22 වෙනි බලය. බෙදීම හරේ තියෙනවා. එතකොට 1.6.2 ගුණ කිරීම 0.1.4. මවුල හරේ තියෙන්නේ. එතකොට ලවයට එනකොට මවුලයට එතකොට 0.45 තියෙන්නේ. ඒ කියන්නේ 4.5 ගුණ කිරීම 10 1 වෙනි බලේ 0.1.4 තියෙන්නේ. ඒ කියන්නේ 1.04 ගුණ කිරීම 10 1 වෙනි බලේ. එතකොට 10 1 වෙනි බලේ 10 1 වෙනි බලේ සුළු වෙනවා.
දැන් ලඝු ගණක බලලා මේ ප්‍රකාශනය සුළු කළ යුතුයි. 4.5 ලඝු ගණක 0.6532 22.4 ලඝු ගණක 1.3502. එතකොට ඒ අගයන් දෙක ගුණ වෙන නිසා ලඝු ගණක එකතු කරනවා. 2 2 4යි 3 0 3යි 5 5 10යි 0යි 1ක් ඉතිරි 6 3 9යි 1යි 10යි 0යි 1ක් ඉතිරි දශම තිත 1 1යි 2යි 1.6 ලඝු ගණකේ 0.2 4යි 7යි 1.04 ලඝු ගණකේ 0.0170. එතකොට ඒ අගයන් දෙක ගුණ වෙන නිසා ලඝු ගණක එකතු කරනවා. 7.7යි 4යි 7යි 11යි 1යි 1ක් ඉතිරි 0යි 1යි 1යි ඉතිරි වෙච්ච එකයි 2යි 2යි 0යි 2යි දශම තිත 0යි 0යි 0යි. එතකොට බෙදීමක් තියෙන්නේ ලවයේ ලඝු ගණකෙන් හරේ ලඝු ගණකේ අඩු කරනවා. 4න් 7ක් අඩු කරන්න බෑ. මෙහෙ එකක් ගත්තා. ඒතර 14යි. 14න් 7ක් 7යි. දැන් මෙතන තියෙන 2. 2න් එකක් 1යි. බිංදුවෙන් දෙකක් අඩු කරන්න බෑ. මෙහෙ එකක් ගන්න ඕනේ. මෙතන තියෙනෙත් බිංදුව. ඒතර මෙහෙ එකක් ගත්තා 10යි. 10 එකක් ගත්තා 10යි. 10න් දෙකක් 8යි. දැන් මෙතන තියෙන්නේ 9. 9න් දෙකක් 7යි. දැන් මෙතන තියෙන 1. 1න් බිංදුවක් 1යි. එතකොට 1.7යි 8යි 1යි 7 ප්‍රතිලඝු ගණකේ බලන්න ඕනේ මෙන්න මේ සංඛ්‍යාව ලබා ගැනීම සඳහා. එතකොට 0.7යි 8යි 1යි 7 ප්‍රතිලඝු ගණක විදිහට ලැබෙන්නේ 6.0යි 4යි 9. එතකොට ලඝු ගණකේ පූර්ණ සංඛ්‍යාව 1. ඒ කියන්නේ ගුණ කිරීම 10 පළවෙනි බලය. එතකොට 10 පළවෙනි බලය ගුණ කිරීම 10 22 වෙනි බලය 10 23 වෙනි බලය. ඒකකය මවුලයට. එතකොට දීලා තියෙන පිළිතුරු බලපුවාම පස්වෙනි පිළිතුරේ තියෙනවා 6.05 ගුණ කිරීම 10 23 කියලා. එතකොට 6.04යි 9 දෙවනි දශම ස්ථානයට වටේවුවාම 6.05යි. ඒ අනුව අපිට තීරණය කරන්න පුළුවන් පස්වෙනි පිළිතුර නිවැරදි පිළිතුර විදිහට. හැබැයි හරියටම ගත්තොත් පස්වෙනි පිළිතුර නිවැරදි පිළිතුර වෙන්නේ නැහැ. ඒකට හේතුව අවගාඩ්‍රෝ නියතයට ඒකකයක් තියෙනවා මවුලයට කියලා. එතකොට මේ දීලා තියෙන පිළිතුරු සියල්ලගේම ඒකක රහිතව සඳහන් වෙලා තියෙන නිසා තමයි සංඛ්‍යාත්මක අගය පමණක් සලකා බලමින් පස්වෙනි පිළිතුර නිවැරදි පිළිතුර විදිහට ලබාගෙන තියෙන්නේ. හරියටම ගත්තොත් මේ පිළිතුරු එකක්වත් අවගාඩ්‍රෝ නියතය නිරූපණය කරන්නේ නැහැ. ඒකකයක් සමග තමයි අවගාඩ්‍රෝ නියතය ප්‍රකාශ කළ යුත්තේ.